අවුරුද්දේ දෙසැම්බර් 31 වෙනකොට අපි හැමෝගෙම ස්ටාර් පොයින්ට්ස් එක්ස්පයර් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ ටික ඩොනේට්ස් කරන්න. මේ මයි ඩයලොග් ඇප් එකට ගිහිල්ලා මෙනු එකට ගිහිල්ලා ස්ටාර් පොයින්ට්ස් වලට ගිහිල්ලා මෙතන තියෙනවා ඩොනේට් පොයින්ට්ස් කියලා. එතනින් මේ තියෙන ඕන එකකට ඔයාලට දෙන්න පුළුවන් ඔයාලගේ පොයින්ට්ස් ටික. මම දෙන්නේ ලිටල් හාර්ට්ස් එකට. ලිටල් හාර්ට්ස් එකට ගිහිල්ලා මට දෙන්න පුළුවන් පොයින්ට්ස් තියෙන්නේ 124යි. ඒක ටයිප් කරා. මෙතනින් ඩොනේට්ස් දුන්නම අපිට පින් එකක් එනවා. මගේ පින් එක ඇවිත් තියෙනවා ඔයාලට පේනවා 39යි 39යි 25. ඒක දීලා ඕකේ කරන්න තියෙන්නේ. ඕකේ කරාම අපේ පොයින්ට්ස් ටික ලිටල් හාර්ට්ස් එකට යනවා. ඔයාලට පේනවා දැන් මගේ 0 වෙලා තියෙන පොයින්ට්ස් ටික. එහෙනම් හැමෝම මේක කරන්න ඔයාලට ගොඩක් පින් සිද්ධ වෙයි. Thank you.